දැන් භාග්‍යවතුන් වහන්සේගේ සද්ධර්මය පරිශීලනය කරන කෙනෙක් ඉන්නවා නම් ඒ පරිශීලනය කරන කෙනා ඒ කියන්නේ මේ දර්ශනය බෞද්ධ ආගමිකයෙක් හැටියට ආගමක් හැටියට අදහන්නේ නොවේ මේ මොකක්ද අපිට කියලා තියෙන්නේ සත්වයාගේ විසුද්ධිය දුක්ඛ දෝමනස්කයන් සම්පූර්ණයෙන්ම තුරන් වීම සඳහා දී ඇති මාර්ගය ගැන අපි කතා කරන්න මේ අපි කතා කරන මාර්ගය ගැන ඒ විමසිලිමත් වීම තමයි අපිට ඇත්තටම වටින්නේ. දැන් මේ භාග්‍යවතුන් වහන්සේගේ සද්ධර්මයේ දේශනාව යොමු වෙන්නේ සත්වයාගේ විමුක්තිය පිණිස. දැන් විමුක්තිය කියන එක අවශ්‍ය වෙලා තියෙන කෙනෙක්ට. ඒ කියන්නේ මෙතන අපිට මොන විදිහෙන් කරත් අන්තිමට දුකක්ම නේද ඉතිරි වෙන්නේ කියන එක හොඳින් අවබෝධ වෙන කෙනෙක්ට විතරයි මේ විමුක්තියක් අවශ්‍ය වෙන්නේ. නැත්තම් මොකටද විමුක්තියක්? නිකන් සාමාන්‍යයෙන් හිතලා බැලුවොතින් සියලුම සැප සම්පත්තක් තියෙන මහ විශාල ධනස්කන්ධයකට හිමිගම් තියෙන ජීවිතයේ කිසි කරදරයක් ඉස්සරහට නොවේ කියලා හිතන් ඉන්න කෙනෙක්ට මේ ධර්මයේ අදාළ වෙන්නේ නැහැද කියලා හිතන ප්‍රශ්නේ ටිකක් හිතුවොතින් ඇත්තටම එයාටත් ඒක අදාළයි. ඇයි? එයා නොදැනුවත් වුණාට එයාට දුක උරුමව තියෙනවා. ඇයි? එයාගේ නෑදෑයෙක් නැති වෙන්න පුළුවන්, එයාගේ හොඳම හිතවතා මරණයටපත් වෙන්න පුළුවන්, පිළිකාවක් හැදෙන්න පුළුවන්. ඔය වගේ අපිට ඕන තරම් සිදුවීම් මේ එදිනදා ජීවිතය ආශ්‍රිතව අපිට තියෙනවා. මොකද මම සහ අවට කියන එක පිළිබඳ පැවැත්මක් පිළිබඳ විශ්වාසයත් එක්ක ඉන්න නිසා අපි. ඉතින් මේ ආශ්‍රව දැන් මේ ආශ්‍රව සමගනේ අපිට ඉන්න වෙලා තියෙන දැනට. එතකොට ඒ ඉන්න අතරේදී අපිට විශාල සතුටුදායක තත්ත්වෙනුත් ඇති වෙනවා. හැබැයි ඒව තාවකාලිකයි. දැන් අපිට වෙලා තියෙන දැන් මේ විමුක්තියක් හොයන කෙනෙක්ට, ඒ කියන්නේ විමුක්තියක් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා, පරිපූර්ණ විමුක්තියක් කරා ළඟා වෙන කෙනෙක් වීම මේ ධර්මයේ දර්ශනය දකින්න කෙනෙක්ට ටිකෙන් ටික මතුවෙන්න වෙනවා. මොකද්ද මේ කියන පරිපූර්ණ විමුක්තිය? එහෙම නැත්නම් අරහත්වයේ තව වචනෙන් කියනවා නම් දැන් නිකන් අපි සාමාන්‍යයෙන් හිතුවොත් නිකන් අරහත්වයේ කියන එක නිකන් পদවියක් වගේ එකක් කියලා නිකන් අනුමාන වෙන්න ඉඩ තියෙනවනේ. එහෙම එකක් නෙමෙයි මෙතන. මෙතන වෙන්නේ ක්‍රමක්‍රමයෙන් තමයි ළඟා වීම පරිපූර්ණ විමුක්තිය කරා. ඒ කියන්නේ තවදුරටත් දුක් හදන්නේ 100%ක්ම පරිපූර්ණව නොවීම. දැන් විමුක්තිය කියන වචනේ තේරුම ඔන්න ඕක. දැන් අපිට මේක ටිකෙන් ටික ලියා ගන්න පුළුවන් නම් ඇත්තටම හරිම හොඳයි. ඒ කියන්නේ මාර්ගස්ත වූවාට පසුව මාර්ගස්ත වීම කියලා මම කියන්නේ නැවත නැවත අපෝ කියන්නේ මේ සම්මා දිට්ඨිය. ඒ කියන්නේ කෙලින්ම දිට්ඨිය වෙනසක් වෙන්නම වෙනවා. මේ මෙතනදී වෙන්නේ හැම විටෙස්සෙම අවබෝධයේ පරිපූර්ණත්වයටපත් වෙන්නම වෙනවා. වෙන්නේ මේ වෙලාවේ වෙන සිඳුවීමක් පමණයි. ඒක ඉතනන් ඉවරයි. ඔන්නෝ ඉවරය අහු වෙන්නම වෙනවා. ඒතර ඉවරය අහු වුණ කෙනෙක්ට ඒකට ඉවර වෙන්න දීම තමා තුළ දුක හැදෙන්නේ නැහැ නේද කියන එක ටිකෙන් ටික Tamanටමයි අවබෝධ වෙන්නේ. ඉතින් එන්නේ ඒ තවදුරටත් වෙන අවබෝධය තුළින් Taman තවදුරටත් දුක මේ ආශ්‍රවත් එක්ක එක්කෙනෙක් මැරුණොත් දුකක් දැන් ඇති වෙන්නෙම නැහැ. තව කෙනෙක්ට පිළිකාවක් ඇදුණයි වට දුකක් ඇති වෙන්නෙම නැහැ. ඒව සාමාන්‍ය ස්වභාවික සිද්ධීන්. දැන් ඒ එතකොට තව මේ සමාජය තුළ ඉන්න අය තර්ක කරන්න ඉඩ තියෙනවා. ඇයි යාට දුකක් හිතෙන්නේ නැත්තේ? ඇයි යා ඒ වෙනුවෙන් කටයුතු කරන්නේ නැත්තේ කියලා. නෑ, කටයුතු කරනවා. පුළුවන් තරම් උදව් කරනවා. නමුත් ඒ කටයුතු වලදී තමන් ඇතුළතින් අධ්‍යාත්මිකව දුකක් හදන කෙනෙක් නෙමෙයි. කටයුතු වෙනවා. මොකද මේ ලෝකයේ තුල ජීවත් වෙන්න එපාය. ඒතකොට ජීවත් වීම කියන එක නෙමෙයි ප්‍රශ්නේ, ජීවත් වෙන්නෙක් නොවීම. දැන් ජීවත් වෙන්නෙක් නොවීම කියලා කියන්නේ එයාට විතරයි එයා ජීවත් නොවී ඉන්න විදිය තේරෙන්න ගන්න. ඉතින් දැන් මෙන්න මේ තේරීම තුල තමයි දුක නැතිවීමෙන් යන විමුක්තිය සාක්ෂාත් වීමෙන් පවතින්නේ. නමුත් පරිපූර්ණ විමුක්තිය එහෙම නෙමෙයි. අන්න එතන හරි වැදගත්. පරිපූර්ණ විමුක්තිය කියන එක පොඩක් සාකච්ඡා කරන්න බැලුවොතින් පොඩක් අපි හොයලා බලමු. දැන් භාග්‍යවතුන් වහන්සේගේ ධර්මයේ පෙන්වා දෙනවා විමුක්තිය තුනක්.
මෙතන අනිමිත්ත චේතෝ විමුක්තිය, මේක ඇත්තම චේතෝ විමුක්තිය හැටියට, අනිමිත්ත චේතෝ විමුක්තිය, ශුන්නත චේතෝ විමුක්තිය, අපරිත චේතෝ විමුක්තිය. දැන් අපි මෙන්න මේ විමුක්ති අංග තුනම පරිපූර්ණ 100%ක් සම්පූර්ණ වූ කෙනෙක් තමයි අරහත්ය. එදෙන ප්‍රඥා විමුක්තිය සම්පූර්ණයෙන්ම විමුක්තියටපත් වෙන්නේ. ඒ කියන්නේ තව දුරටත් නිමිති හැදීමක් එයාට වෙන්නේ නැහැ. දැන් අපි කතා කරලා දිනව කලිනුත් මම හිතන්නේ නිමිති කියලා කියන්නේ මේ පහුගිය දේවල් පිළිබඳ මතකය අවදි කරමින් ඒ පස්සේ එළවන එක. කොටිම මනෝ ගහනවා කියන එක වගේ. ඒතුර නිමිති හද හද මේ කාරක මේක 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 කියලා ඒව පස්සේ හමායමක් එයාට වෙන්නේ නැහැ. දැන් අවලිම අතීතයක් එයාට අමුතුවෙන් ඇදී ඇද ගන්න දෙයක් නැහැ. එයා අතීතේ නිමී ජීවත් වෙන්නේ කොහොමදවත්? අපිට වෙලා දෙන අපි ඉන්නේම අතීතේනේ. දැන් ඔන්න ඔය වෙනස් වීම පැහැදිලිවම එතන වෙන්න ඕන 100%කින්ම. දැන් මාර්ගස්ත ඌවෙක්ට වෙන්නේ 100%කින් නෙමෙයි. හොඳටම දන්නවා එහෙම එකක් නැහැ, මේ මොහොතේ තමයි මේ ඔක්කොම වෙන්නේ කියලා. නමුත් මේ මොහොතේ වුණාට අතීතයේ සමග සැරිසැරීමක් නොවෙනවා නෙමෙයි. ඉතින් අන්න ඒ වගේ තත්ත්වයක 100%ක් අනිමිත්ත චේතෝ විමුක්තිය වීම එකක්. අනිත් එක ශුන්නත චේතෝ විමුක්තිය. ඒ ශුන්නත කියන්නේ වර්තමානයේ මේ මොහොතේ එයාට අමුතුවෙන් හදන්න බෙදියක් නැහැ. මේ තියෙන ඉන්න බවක් හදෙවෙන්නේ නැහැ. ඇයි මේ මොහොතේ තියෙන ඉන්න බවක් හදෙන්නේ නැත්තේ? එයාට 100%කින්ම තහවුරුයි, ප්‍රත්‍යක්ෂයි, අවබෝධයි මේ මොහොත මේ මොහොතේම ඉවරයි කියන එක. දැන් එයා ඉවරයකට ඉවර වෙන්නම දෙනවා. දැන් ඒ කියන්නේ බලෙන් මුකුත් කරන දෙයක් එහෙම නෙමෙයි. එයාගේ මනසින්ම එයා දන්නවා මේක අනවශ්‍ය දෙයක්. මෙහෙම කරොත් තමයි දුක හැදෙන්නේ කියන එක. දුක සත්‍ය පිළිබඳ, දුක සමුදය සත්‍ය පිළිබඳ 100%ක අවබෝධය. දැන් දුක සමුදය තවදුරටත් වෙන්න විදියක් නැහැ. ඇයි? මේ මොහොතේ එයා තාම ජීවත් වෙනවනේ. ඒ කියන්නේ උස්ම වැටෙනවනේ, උණුසුම තියෙනවනේ. උස්ම උණුසුම තියෙන තැන කයක එයා මේ කය අතහැරලා යන දවසක් වේවි. හැබැයි ඒ කය අතහැර යන සිතිවිල්ලක කිසිම සිතිවිල්ලක් එකතු කරගෙන නැහැ, ඉතිරි කරගෙන නැහැ. ඒත් තවත් එවැනිම මොහොතක් පමණයි. කොටිම මේ මොහොතෙත් මේ මොහොතෙම එයා ඉවරයි කියන එක. ඒතකොට ඒ ඉවරයට ඉවර වෙන්න දීලා එයා කිසිසේත්ම රඳවා ගැනීමක් නොකරන මේ මොහොත වර්තමානයේ මේ මොහොත පමණයි කියන අවබෝධයේ ප්‍රත්‍යක්ෂ 100%කින් එයා ඉන්නවා. එතකොට අනිමිත්ත අපි කතා කරා මේ ඇවිල්ලා ශුන්නත චේතෝ විමුක්තිය. එතකොට ශුන්නතයක ශුන්්‍යතාවයකමයි එයා ඉන්නේ. එයාට මොකුත් නැහැ. ශුන්නයි, ශුන්‍යයි. ශුන්්‍යතාවයක ඉන්නේ ශුන්නත චේතෝ විමුක්තියක හැම විටම ඉන්න පුළුවන් වෙනවා. දැන් එතකොට අප්‍රණීත චේතෝ විමුක්තියක ප්‍රමිති නැහැ එයාට. තව දුරටත් දැන් මේකෙදි දැන් අපිට දැන් ඉස්සරහක් ගැන කරන්න අපිට ලොකු ලොකු ප්ලෑන් නෙමෙයි අපිට. දැන් අපි ලබන සුමානේ කොහොමද මේක කරන්නේ? ලබන අවුරුද්දේ මේකේ අපි ගෙදර මොනවා හරි හයි කරන්න තියෙනවා. ඔහොම ඔහොම මහා විශාල දේවල්නේ අපිට. දැන් අපි හිතමු කවුරු හරි එහෙම වැඩ කෙරෙනේ එක නවත්වීමක් ගැන නෙමෙයි මේ කියන්නේ. දැන් අපි හිතමු ආරණ්‍ය වාසී රහතන් වහන්සේ කෙනෙක් කියලා. ඒ රහතන් වහන්සේටත් මේ එතන මොනවා හරි වැඩක් කරන්න දේවල් පිළිබඳව මොනවා හරි අනුගත වෙන්න වේවි. හැබැයි එයාට එතන ඒක එතනින් ඉවරයි. ඒක මේ අනාගතයේ වෙලෙමින් පෙළක ගහ ප්ලෑන් කිරීමක් කිරීමේ අවදගත්කම, වැඩක් නැති එක, අනවශ්‍ය බව 100%ක්ම අවබෝධ වෙලා පරිපූර්ණ වෙලා තියෙනවා නම් ඒ කියන්නේ ප්‍රමිති නෑ එතන තවදුරටත් එයාට. ඒ කියන්නේ තියාගන්න, රැකගන්න, ලබන අවුරුද්දට පාවිච්චි කරන්න, හෙට පාවිච්චි කරන්න, තව මොහොතකින් පාවිච්චි කරන්න දේවල් එයාට නැහැ. මේ මොහොතේම ඉවරයි කියන එක නැවතවරක් ප්‍රත්‍යක්ෂයෙන්ම අවබෝධ වෙලා තියෙනවා. දැන් එතකොට අනිමිත්ත ශුන්නත චේතෝ විමුක්තිය, අපනිත චේතෝ විමුක්තියේ 100%ක් ඉන්න කෙනෙක් ගැන නිකන් සරලව තමන්ම ගෙස් කරන්න, තමන් හිතන්න කොහොම වෙන්න පුළුවන්ද කියලා. අන්න දැන් මන්ට අරහත්ත්වයේ පිළිබඳ යම් අවබෝධයක් නිකන් අනුමානයක් ගන්න පුළුවන් වෙනවා. දැන් අපිට හිතුවොතින් ඔන්න ඔය ඔහොම කරගන්න පුළුවන් චරිතයකට, ඒ කියන්නේ ඕනකමින් නෙමෙයි, ඒ චරිතයේ එකම වෙනවා. දැන් එතකොට මොකද්ද? එයාට මැරෙන්නවත් එයා ඉන්නවද?
නැහැ නේද? අන්න එතන தத்துவයක් ගැනයි මේ කතා කරන්නේ. සම්පූර්ණ චේතෝ විමුක්ති තුනම සම්පූර්ණ වෙත ඥාන විමුක්තිය ප්‍රඥා විමුක්තියට සම්පූර්ණ වුණු කෙනෙක්ට අරහත්ත්වය දක්වා යන මාර්ගය හැබැයි මේකම වෙන්න වෙනවනේ. දැන් ඒකත් ඒකම හිතන්න ඕන. අපි මේ ධර්මය සද්ධර්මයෙන් ගත්ත බිඳුවක් වුණාට ඒ බිඳුව තමයි ඔක්කොම. මේ මොහොතේ පමණයි, මේ මොහොත ඉවරයි, මේ මොහොතේම කියන බිඳුව තමයි ඔක්කොම. ඒක ගන්න තමයි අපි මෙච්චර කලක් මේ විශාල දේවල් කතා කරන්නේ. 84,000 ධර්මස්කන්ධේම මදුපිණ්ඩික සූත්‍රයේ චක්කුංච පරිච්ඡ රූපේච උපද්දති චක්කු විඤ්ඤාණං තින්නං සංගති පස්සෝ පස්සපච්චා වේදනා. ඒ වේදනාව පස්සයක් නිසා වෙන වේදනාවක් නොවේ නම් එතන කිසිම වේදනා සංඥා සංකාර විඤ්ඤාණ හැදෙන්නේ නැහැ කියන එක. ඒ කියන්නේ හැදෙන්නේ නැහැ කිව්ව ගමන් ඕක මේවා වෙලා යනවා, මොකද නොවෙන්නේ නැහැනේ කියන එක. දැන් ඒත් එතන ස්කන්ධ මට්ටම හැදෙන දේ එතනින්ම ඉවරයි කියන එක. ඒ මොහොත විතරයි. මොකද මොහොතක් නැති වෙන්න විදිහක් නැහැනේ. මොහොතක් හැදෙන්නම වෙනවා ජීවිතයක හුස්ම උණුසුම තියෙන තාක්කල්. හුස්ම උණුසුම තියෙන තාක්කල් තියෙන මොහොත ඒ මොහොත පමණයි කියන පරිපූර්ණ අවබෝධයයි අපේ දුකින් මිදීමේ දුක්ඛ නිරෝධේ සාක්ෂාත් වෙන මොහොත. දැන් අන්න ඒ මොහොත හැම මොහොතක්ම එකම විදිහට සාක්ෂාත් වීම තමයි පරිපූර්ණ විමුක්තිය. ඒ කරහා ළඟා වෙන්නයි අපි මේ ඔක්කොම කතා කරන්නේ. ඒ කල්කා වෙන අතරේ අපිට පුළුවන් වෙනවා විශ්ලේෂණය කරන්න මේ කියන ධර්ම කොටස් වෙන වෙනම. එවැනි දෙයක් තමයි මම කරමින් ඉන්නෙත්. ඉතින් අපි එහෙම බලමින් පුළුවන් විදිහට මේකනේ යොමු වෙමු. මොකද විමුක්තිය අපේක්ෂා කරගන්නේ නැති කෙනෙක් නම් එයාට ඒ කියන්නේ විමුක්තිය ඕන වෙලා නිසානේ අපිට මේ ධර්මය අවශ්‍ය වෙලා තියෙන්නේ. ඒ නිසා මෙවැනි පුංචි දේවල් වලින් තම තමාගේ අවබෝධයේ චතුරාර්ය සත්‍ය අවබෝධය කරාම ළඟා වෙන්න කටයුතු කරගන්න හැමෝටම ධෛර්යය වීරිය ලැබේවා. තෙරුවන් සරණයි.